विकृति विन्दनीय पिनिस गंपादिश्रके अतंपा सेल्सिसन मानसिक रोगयक उत्सन्न भूवितदी वैद्यवरुन निर्देशकरण औषधयकट एब्बेहि वेमिन सिटीम अध्यापन हा सौख्य अमात्यवरुन्गे सह पोलिस प्रतिवरयागे अवधानयट यमु करमिन विमर्शन ईये कल अनावरणयट पोलिसिये निसि सेलकिल्ल यमु वी तिबेनवा එහි ප්‍රතිපලයක් ලෙස නිල්ල සොයා නමින් සිසුන් අතර ප්‍රචලිත අදාළ ඖෂධය ළඟ තබාගත් සිසුන් 8 දෙනෙකු අද පොලිස් භාරයට ගනුණු අතර එම ඖෂධය සිසුන් අතට පත් කරන්නන් පිළිබඳව තහවුරු කර ගැනීමට පොලිස් පරීක්ෂණ ආරම්භ කෙරුණා. විමර්ශන ඊයේ මෙම අනාවරණය කළේ මෙම වසනේ තර්ම වෛද්‍යවරුන් හමුවේ හෙදිදරව් වීමට තුරු දුන් ගනිමුල්ල ගල හිටියාව මධ්‍ය මහාවිද්‍යාලයේ සිසුන් දෙදෙනෙකු ඉක්ුත් සිකුරාදා පන්ති කාමරයේදී හදිසි අස්නීප වී රාගම ශික්ෂණ රෝහලට ඇතුළත් කිරීමේ සිද්ධියද පාදක කර ගනිමින් එම අනාවරණයට පැය 24ක් සපිරෙන්නට පෙර අද උදෑසන ගම්පහ තක්ෂිලා විද්‍යාලයේ සිසුන් 8 දෙනෙකු පොලිස් භාරයට ගනුනේ පාසලින් කෙරුණු දැනුම් දීමක් අනුවයි. එම සිසුන් පරීක්ෂා කරන අවස්ථාවේදී ඔවුන් සංගවාගෙන සිටි මෙම ඖෂධ කරල් කිහිපයක් හමුව තිබෙනවා. දක්ෂිණ විද්‍යාලයේ සිසුන් කිහිප දෙනෙකු ඉක්ුත් සිකුරාදාද පන්ති කාමරවලදී මෙම කරල් ළඟ තබාගෙන සිට අසුවද එය වැඩි සැලකිල්ලකට බඳුන් වී නැහැ. විමර්ශන ඊයේ අනාවරණ කළේ ඉක්ුත් සතියේ ගම්පහ මූලික රෝහලේ අංක 11 වාටුවට ඇතුළු කෙරුණු සිසුන් දෙදෙනෙකුද අදාළ ඖෂධය භාවිත කරන බවට වෛද්‍යවරුන් විසින් තහවුරු කරගත් බවයි. ඒ නමුත් ඒක ඖෂධය ගන්න අවශ්‍යතාවයක් තිබිලා නැහැ. කියන්නේ රෝගී තත්ත්වයක් තිබිලා නැහැ. ඉතින් මේක ඉතාමත්ම බරපතල තත්ත්වයක්. මොකද මෙමණේ ඖෂධ භාවිත කිරීම නිසා ඔවුන්ගේ සෞඛ්‍යයට ලොකු හානියක් එහෙම නැත්නම් විශ්නාය පද්ධතියට ලොකු හානි සිදු වෙන්න පුළුවන්. වංශීතු 30 මීට වඩා අවධානයෙන් යුතු එම ළමයින්ගේම ඖෂධ භාවිත කිරීම පිළිබඳව අවධානයෙන් සිටිනවා නම් හොඳයි. තක්ෂිලා විද්‍යාලයේ අනවල සිසු 8 දෙනා අද ගම්පහ මූලික රෝහලේ සහකාර අධිකරණ වෛද්‍ය නිලධාරීවරයාගේ පරීක්ෂාවට බඳුන් වූ අතර ඔවුන් ළඟ තිබී සොයාගත් මෙම ඖෂධ කරල් වැඩිදුර පරීක්ෂණ සඳහා රජයේ රස පරීක්ෂකවරයා වෙත යොමු කෙරුණා. මේ අතර ඊයේ විමර්ශන කළ විමසීමකදී කුත් සිකුරාදා තම පාසලේ දරුවන් දෙදෙනෙකු පන්ති කාමරය තුළදී හදිසියේ අසනීප වීමක් හෝ රෝහල්ගත කිරීමක් සිදු නොවූ බව තරයේ කියා සිටි ගල්හිටියාව මධ්‍ය මහාවිද්‍යාලයේ පරිපාලනය මෙම වසනෙන් තම පාසලේ දරුවන් මුදා ගැනීමට අවධානය යොමු කරන බවක් දක්නට නැහැ. එසේ අවධානය යොමුව තිබේ නම් ඊට මුලපිරිය යුතු හොඳම අවස්ථාව අද උදෑසන පාසල් රැස්වීමයි. අද රාජකාරීට වාර්තා කළ විදුහල්පතිනිය ඊට සහභාගී වීමෙන්ද වැළකී තිබෙනවා. එම පසුබිම තුළ බස්නාහිර උතුර බහර නියෝජ්‍ය පොලිස් ප්‍රතිවරයාගේ නියෝග පරිදි ඉකුත් බ්‍රහස්පතින්දා දිනේදී අදාළ ඖෂධය ගලහිටියාව මධ්‍ය මහාවිද්‍යාලයේ දසවැනි ශ්‍රේණියේ සිසුන් පිරිසක් අතර බෙදාහල බවට සැකකිරෙන එම ශ්‍රේණියේම සිසුවෙකුගෙන් පොලිසිය අද ප්‍රකාශයක් සටහන් කරගත්තා. එම සිසුව අනාවරණ කර තිබෙන්නේ තමන් එදින අදාළ ඖෂධ කරල් සිසුන් අතර බෙදාහල බව හා ඉඹුල්කොඩි ප්‍රදේශයේ පදිංචි අයෙකුගෙන් තමන් ඒවා ලබා ගන්නා බවයි. කිසිදු වග විභාගයකින් තොරව කවර හෝ ඖෂධයක් එලෙස බෙදාහරින පුද්ගලින් හෝ ස්ථාන සම්බන්ධයෙන් නීතිය ක්‍රියාත්මක කිරීම 50 ප්‍රකාරව පැවරී තිබෙන්නේ සෞඛ්‍ය බලධරයන්ටයි. ඒ ගැන අපේ වාර්තා වෙලා තියෙනවා. මේක ඉතාමත්ම සුළුපට විදිහට සැලකන්නේ නැහැ. ඉතාමත්ම දරුණු තත්ත්වයක්. නවීය තත්ත්වයක්. ඒක නිසා මේකට විරුද්ධව අපි ක්‍රියාත්මක කරනවා නීතිය 100%. සෞඛ්‍ය බලධාරීන් එදෙනි සහතිකයක් ලබා දෙන හා පොලිසිය ප්‍රායෝගිකව පාසල් සිසුන් මෙම වසනේ මුදා ගැනීමට බැඳිපත් වී සිටින පසුබිම තුළ අධ්‍යාපන බලධාරීන් ඒ සඳහා දායක වන්නේ කෙසේද යන්න විමසා බැලීම වැදගත්. එහිදී අපගේ නිරීක්ෂණයට ලක් වී ඇත්තේ ගලහිටියාව මධ්‍ය මහාවිද්‍යාලයේද ඇතුළුව බොහෝ පාසල්වල ශිෂ්‍ය උපදේශනීය භාර ගුරු බවතුන්ට එම වගකීම ඉටු කළ නොහැකි වන තරමට විදුහල්පතිවරුන් විසින් වෙනත් රාජකාරී පවරා ඇති බවයි.